stories of Lash. අපි අද ඉන්න තියෙන්නේ ඇමරිකාවේ තැනකට. ඇමරිකාවේ කොට ලංකාවේ තියෙන මේක. ලංකාවේ අපි කොළඹ කොල්ලුපිටිය කොල්ලුපිටියේ ගෝල් රෝඩ් එකේ දකුණු පැත්තට තමයි අපි තියෙන්නේ. මෙතන තැන තමයි මෑන්හටන් ෆිෂ් මාකට්. So let's go. මෙතන ගොඩක් ඉඳ තියෙනවා. ඉන්ටීරියර් එකත් මාරම ලස්සනයි. ෆ්ලෝර්ස් දෙකක් තියෙනවා. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තමයි ඩයිනින් ඒරියා එක තියෙන්නේ. සෙකන්ඩ් ෆ්ලෝර් එකේ පාටිස්, මීටින්ග්ස් වගේ ස්පෙෂල් ඉවෙන්ට්ස් වල රිසර්ව් කරන්න පුළුවන්. මේ වීඩියෝ එකේ අපි ප්‍රයිසස් දාන්නේ නැහැ. මොකද අපිට ලොකු ඔෆර් එකක් හම්බුණා. ඒ ගැන වීඩියෝ එකේ අන්තිමටම කියන්න. අපි appetizers වලට ගත්ත clam soup දෙකක්. මේක සර්ව් කරන්නේ garlic bread එක. ඩ්‍රින්ක්ස් වලට අපි ගත්ත citrus mint cooler එක. තව දකින්න තියෙන blue drink එකක්. ඒක තමයි gummy bear drink එක. මේන්ස් වලට අපි ගත්ත තව spicy baked dory curry එකක්, spicy curry එකක්. මේකට හම්බෙන rice portion එකකුයි vegetables ටිකකුයි. මේක නම් ගොඩක් spicy. අපි මේන්ස් වලට තවත් ගත්ත fish and chips portion එක. අපිට ඕන sauce එකක් request කරන්න පුළුවන්. spicy sauce එකක් නැත්නම් sour sauce එකක්. අපි ගත්තේ original tartar sauce එක. මේ තියෙන්නේ අපි එතනදී ගත්ත portraits ටිකක්. අපි යද්දි ඔෆර් එකක් තිබ්බා. අපි මේ අවුට්ලට් එකේ නෙමෙයි වෙන අවුට්ලට් එකකින් අපි කලින් ගිය පාරක අපිට ලොකු ගාණක් ගියා. ඒ වගේ මම හිතන්නේ භාගයක් අපිට ගිය පාර රාජගිරිය නේ. රාජගිරිය මෑන්හටන් එකෙන් අපිට ගියා 4500 නේ. Yeah, I think මේගොල්ලෝගේ ඔෆර් එකක් තියෙනවා. ඒක තමයි 1200 මිලි සුප් එකයි මේන් මීල් එකයි ඩ්‍රින්ක් එකකුයි නේ. කෙනෙක්. ඉතින් ඔෆර් එක තියෙන මම හිතන්නේ May 16th වෙනකන්. ඊට කලින් ඇවිල්ලා මොකද මේ ඔෆර් එක ගන්න ගොඩක් ඇත්තම ලාභයි. අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ලයික් කරන්න. share කරන්න. Bye bye. Bye.